හැමෝම සාදරයෙන් පිළිගන්නවා යක්ෂශ්‍රී YouTube channel එකෙන් අලුත් වීඩියෝ එකකට. ඉතින් මම ටෙක් රිවිව්ස් කියනකට වඩා පොඩ්ඩක් ඔයගලන්ට වැළුවේ එඩිටින් ටියුටෝරියල් ටිකක් ආයෙත් ගේන්න හැමෝම ඉල්ලපු හින්දා ඉතින් මෙතනදී මම අද කතා කරන්න යන්නේ මොකප්ස් සම්බන්ධයෙන්. ඉතින් මොකප්ස් සමහරවිට දන්නවා ඇති ඔයා ඩිසයිනර් කෙනෙක් නම් මම ඩිසයිනර් කෙනෙක් මම වීඩියෝ එඩිටර් කෙනෙක්. ඉතින් ඒ වගේම මේ channel එකෙන් මම මොකප්ස් ගැන පොඩ්ඩක් කතා කරන්න ගියේ සමහර අය දන්නවා ඇති නොදන්න අයට දැනගන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් ඩිසයිනර් කෙනෙක්ටයි වැදගත් වෙන්නේ මොකප්ස් කියන දේ. ඇයි අපි මොකප්ස් එක පාවිච්චි කරන්න කියන දේවල් මම මගේ කලින් වීඩියෝ එකේදී එහෙම නැත්නම් part 1 එකේදී සම්පූර්ණයෙන් එක්ස්ප්ලেইন කරනවා. ඉතින් මේ වීඩියෝ එකේදී මම කරන්න යන්නේ මේ කොහොමද මේවා හරියට අපි යූස් කරන්න කියලා. ඉතින් හැම මොකප්ස් වලට දාන විදිහ සමහරවිට දන්නේ නැතුව ඉතින් මොකප්ස් ලේසියෙන් අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද වීඩියෝ එකෙන් මොකප්ස් ඔයා ඩවුන්ලෝඩ් කරගෙන ෆ්‍රීම හරියට ඔයාගේ ඩිසයින් එකට ගැලපෙන විදිහට මොකප්ස් යූස් කරලා කස්ටමර් එන නැත්නම් ඔයාගේ ක්ලයන්ට් ඒක සෙන්ඩ් කරන්න කියලා. අපි යමු එහෙනම් වීඩියෝ එකට. මොකප්ස් කියන දේ අපිට පාවිච්චි කරන්න පුළුවන් වීඩියෝ වලට වගේම ෆොටෝ මොකප්ස් කියලා තියෙනවා. ඉතින් අද මම කතා කරන්නේ ෆොටෝ මොකප්ස් ගැන. මම තවත් වීඩියෝ එකකින් වීඩියෝ මොකප්ස් ගැන කතා කරන්න. ඉතින් මම මේකට පාවිච්චි කරන්නේ ෆොටෝෂොප් එකයි ඉලස්ට්‍රේටර් එකයි. ඒකෙත් මම අද දැන් කතා කරන්න යන්නේ ෆොටෝෂොප් ගැන. ඉතින් මම මෙතනදී බෙන්නන ඔයගලන්ට කොහොමද මොකප්ස් එකක් හරියට ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඉතින් අපි බලමු කොහොමද මේකෙන් හරියට මොකප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ෆ්‍රී පික් කියලා. ඉතින් ෆ්‍රී පික් කියන සයිට් එකෙන් අපිට පුළුවන් මොකප්ස් ගොඩක් දේවල් මේ සයිට් එක through අපිට ගන්න ෆ්‍රීම. ඉතින් මේකෙදි මෙතනදී මොකප්ස් ගණනාවක් තියෙනවාට ගන්න පුළුවන්. මොකප්ස් කියන දේ දන්නේ නැත්නම් මොකක්ද කියලා මගේ කලින් වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. මම මෙතනින් දාන්නම්. හරි මම මෙතනින් ගිහලා ගහන්නම් මොබයිල් කියලා. පේනදී වාට මොබයිල් සර්ච් කරාට පස්සේ මොබයිල් එකේ එනවා මෙන්න මේ වගේ මොකප්ස් කීපයක්ම. ඉතින් මෙතනදී බලන්න Adobe stock එකේ වාට buy කරන්න තමයි දෙන්නේ ෆ්‍රී දෙන්නේ නැහැ. ඊළඟ දේ තමයි මේ දිනේ අපිට ෆ්‍රී ගන්න පුළුවන්. ඉතින් වාට පුළුවන් මේ සයිට් එකේ මෙතන ෆිල්ටර්ස් දාගන්න ෆ්‍රී එකයි. ඒ වගේම PSD කියන ෆෝමැට් එකයි. PSD කියන්නේ මම කියෝගේ Photoshop. ඉතින් මේ විදිහට දාලා වාට මොකප්ස් ගණනාව මේ විදිහට පල්ලයට ස්ක්‍රෝල් කරන ගිහිල්ලා next page වලින් ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී ඔයාලට පෙන්නන්න මම ඩවුන්ලෝඩ් කරපු දෙක තුනක් තියෙනවා. ඉතින් මේකෙදි ඩවුන්ලෝඩ් කරන්නේ ඔයා හිතන්න මට මේක ඕනේ කියලා මගේ ෆොටෝස් තුනක් වගේ දෙන ඩවුන්ලෝඩ් කරලා මේකට දාගන්න ඕනේ කියලා. ඉතින් මම මෙතනදී ඩවුන්ලෝඩ් එක ක්ලික් කළා. අපි මෙතනදී ෆ්‍රී ඩවුන්ලෝඩ් පාවිච්චි කරන්න යන්නේ. ඔයාලට පුළුවන් Go Premium කරලා ඕනම් ප්‍රීමියම් එක පර්චේස් කරලා ගන්න. ඉතින් ප්‍රීමියම් එක ඔයාලට පේනවා මෙතන 93,49,000ක් රිසෝසස් තියෙනවා. ඊටත් වැඩිය තියෙනවා. ෆ්‍රී ගන්න පුළුවන් ඔයාලට. හැබැයි මන්ත් එකකට යූරෝස් ගෙවන්න ඕනේ 7.50. ඉතින් 7.5 කියන්නේ ඉතින් සාමාන්‍යයෙන් අපිට ලොකු ගාණක්. නමුත් ප්‍රීමියම් කරත් ඔයාලට මුළු සයිට් එකේම තියෙන මොකක්ස් ෆ්‍රී ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මගේ මාසෙක ගාණක් ගෙවලා ඇක්සස් ගන්න පුළුවන් ඔක්කොටම. හැබැයි මම මෙතනදී පාවිච්චි කරන්නේ ෆ්‍රී ඩවුන්ලෝඩ් කියන එක. ඉතින් මෙතන මම ෆ්‍රී ඩවුන්ලෝඩ් මෙහෙම ක්ලික් කරාට පස්සේ මෙතනින් එනවා ඔයාලට බලා ගන්න පුළුවන් ඇට්‍රිබියුෂන් එකක් දෙන්න කියලා ඒගොල්ලන්ගේ. ඒ කියන්නේ මෙතනදී මේ ලින්ක් එක කොපි කරගෙන ඔයා ගිහලා ඔයා පාවිච්චි කරනද ඔයා සයිට් එක පාවිච්චි කරනවා නම් මේගොල්ලෝ පර්මිෂන්ස් ගන්න ඕනේ. ඔයා සාමාන්‍ය YouTube channel එකකට ඔයාගේ ප්‍රොජෙක්ට් එකකට ඔය ගන්නවා නම් ඒ කියන්නේ මේක ඉන්ටර්නෙට් එකට දාන්නේ නැත්නම් ඔයාගේ ප්‍රොජෙක්ට් එකට මේ ලින්ක් එක කොපි කරලා දාන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. හැබැයි ඔයා මේ ලින්ක් එකෙන් ඔයා ඉන්ටර්නෙට් එකට මොකද අප්ලෝඩ් කරනවා නම් ඔයාගේ මොකක්ස් ඔයාගේ page එකට මොකද අනිවාර්යෙන් ඇට්‍රිබියුෂන් එකේම නැත්නම් මේකට දායක උනේ මේගොල්ලෝ කියලා මේගොල්ලන්ගේ ලින්ක් එක අනිවාර්යෙන් දාන්න ඕනේ. නැත්නම් කොපිරයිට් ස්ට්‍රයික්ස් වදිනවා මේකට අනිවාර්යෙන්ම. YouTube මොන හරි දානවා නම් අනිවාර්යෙන් පරිස්සමෙන් දාන්න. මෙතනින් අරගෙන කෝකටත් ගිහලා ඇට්‍රිබියුෂන් ලින්ක් එක දාන්න අමතක කරන්න එපා. හරි අපි යමු එහෙනම් මේකේ ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න. මම මෙතනදී මගේ පර්සනල් ප්‍රොජෙක්ට් එකකට වගේ ඩවුන්ලෝඩ් කරන්න නැති ගොඩක්ම ඩේසින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේකේ. මම මෙතනදී මගේ ලොකේෂන් එක දීලා මම මේක ඩවුන්ලෝඩ් කරන්න මෙහෙම ලොකේෂන් එක දීලා ආ ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මම මෙතනදී ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ මේ කීපයක්ම ඔයාලට පෙන්නන්න. ඉතින් මේක තමයි මම අද පාවිච්චි කරන සයිට් එක. මම බෙන්නන්න මේකෙන් මම ඩවුන්ලෝඩ් කරගත්ත කීපයක්. ඉතින් මේ තියෙන මම ඩවුන්ලෝඩ් කරගත්ත කීපයක්. ඉතින් මෙතනදී මේ වින්ඩෝ වලින් අපිට පුළුවන් මොනවාද කොහොමද මේවා පාවිච්චි කරන්න කියලා ඉගෙන ගන්න. ඉතින් මේ දින මම ඩවුන්ලෝඩ් කරපු කීප මම කිව්වා වගේ මෙතනදී මම මේ ඩාර්ක් මොබයිල් කියන එකට යන්නම්. ඔයාලට වෙනදී වින්ඩෝ එක ඕපන් කරාට පස්සේ මෙතනදී ඔයාලට PSD ෆයිල් එක බලා ගන්න පුළුවන්. ඉමේජ් එක බලා ගන්න පුළුවන්. මේගොල්ලෝ ලයිසන් එකක් හම්බ වෙන ෆ්‍රීම. ඒ වගේම ප්‍රීමියම් එකේ ලයිසන් ඇදලා ඉතින් මේවා අපිට වැඩක් නැහැ. එලියට ඇදලා ගන්න මේකෙන් ඉමේජ් එක වට ඕන ෆෝල්ඩරයිස් කරලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී ඉමේජ් එක ඔයගලන්ට එලියට ඇදලා පෙන්නනවා මේ තියෙන මොකක්ද එක.
මේ තියෙන මොකප් එක හැදුනට පස්සේ කොහොමද අපි රිසල්ට් එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මේකෙදි මම PSD ෆයිල් එක මෙහෙම ඇදලා එළියට ගන්නවා. මට පේන්නේ කොපි වෙලා මෙතනට එනවා. ඉතින් මම මේක ඩීලීට් කරගන්නවා. ඩීලීට් කරගෙන මම යනවා ඊළඟ එකටත්. ඉතින් මේක ඩීලීට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක අයින් කරලා දාන්න. ඉතින් ඔයාලට පුළුවන් මේකෙත් ගිහිල්ලා මේ වගේ PSD ෆයිල් එකක් දෙනවා. PSD ෆයිල් එක එළියට ඇදලා ගන්න. ඒකෙත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ඉමේජ් එකක් තියෙනවා. මේ වගේ ඉතින් ඔයාලට කැමතිව මේ විදිහට අරගෙන දාන්න පුළුවන්. ඉතින් මම මේක ඩීලීට් කරගන්නම්. මේ විදිහට මම ඔක්කොම කරගෙන යන්නම් ටක් ගාලා. හරි මේ විදිහට PSD ෆයිල් එක එළියට ගත්තට පස්සේ අපිට මේ වගේ PSD ෆයිල් කීපයක් බලා ගන්න පුළුවන්. මේ දින අපි එඩිට් කරන්න දෙන ෆයිල්ස් ටික අපි යමු වෙන මේකෙන් එකක් ඕපන් කරගන්න. මම බලනකොට මේ 801 කියන PSD ෆයිල් එක ඕපන් කරගන්න යන්නේ. ඔයගලන්ට පේන්නේ නැති Photoshop මේ විදිහට ඔන් කරගත්තට පස්සේ මේකේ මෙන්න මේ විදිහට අපිට මොකප් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේවා high quality mockups 4K වෙනකන් මොකප්ස් ඔයගලන්ට ගන්න පුළුවන් අරගෙන ෆ්‍රී. ඒ වගේ මේකේ ලින්ක් එක ගන්නවා නම් අනිවාර්යෙන් පර්චේස් කරන්න වෙනම ඔයගොල්ලෝ ගොඩක් වෙලාට ගන්නවා. නැත්නම් ෆ්‍රී ගන්නවා නම් අනිවාර්යෙන් සයින් වෙලා ගන්න. ෆ්‍රී එක විතර අපිට ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම ඉස්සෙල්ලාම කියන කොහොමද මේවා අපි ඇක්සස් කරන්න කියලා. මේ දිනේ your design 1, your design 2, your design 3 editable layers තියෙන මෙන්න මේ ෆයිල් එකේ. ඒක Photoshop වල අලුත් කෙනෙක් වුණත් මේක ලේසියෙන් මාට මේව කරගන්න පුළුවන්. මම Photoshop ගැන ලොකුට කියන මම මේක දාන්න විතරක් ඔයගලන්ට කියලා දෙන්නම්. ඉතින් මම මෙතනදී සිලෙක්ට් කරගන්නම් ෆොටෝස් තුනක් මොබයිල් සයිසස් වෙන්න ඕනේ. ඉතින් මම මේකට තෝරගන්නම් ෆොටෝ එකක් මෙන්න මේ විදිහට මං ගාවම තියෙන මගේ ෆොටෝස් කිහිපයක් මම තෝරගන්නම්. ඉතින් ඔයාලට කැමති දේවල් මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. මොකද ඔයාගේ ප්‍රොඩක්ට් එකක් ගන්න පුළුවන්, ඔයාගේ මොකද ඇප් එකක් ගන්න පුළුවන්, ඔයාගේ ඩිසයින් එකක් ගන්න පුළුවන්, ඔයාගේ පර්සනල් ෆොටෝ එකක් ගන්න පුළුවන්, ඔයාගේ මොනවා හරි ස්ක්‍රීන්ෂොට්ස් ගන්න පුළුවන්. ඕනම දෙයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මොබයිල් සයිස් එක වෙන්න ඕනේ. ඒ කියන්නේ මේක පෝර්ට්‍රේට් එහෙම නැත්නම් කෙලින් තියෙන ඩිසයින් එකක් වෙන්න ඕනේ. ඉතින් මම මෙතනදී ඔයගලන්ට Photoshop වලදී පෙන්නන මේවා ඔක්කොම ස්මාර්ට් ඔබ්ජෙක්ට්ස් එහෙම කරන්න පුළුවන්. ඉතින් මේවා ගැන ලොකුට හිතන්න එපා. අර වෙනවා ඇති මේ ක්ලික් කරාට පස්සේ මේක ඔෆ් කරන්න පුළුවන්, ඔන් කරන්න පුළුවන්. මම මෙතනදී යනවා editable layers වල. මම මේක පොඩ්ඩක් උඩට දාගන්නම්. උඩට දාගෙන මම යන editable file වල design smart objects කියන ඒවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ switch එක ඔෆ් කරාට පස්සේ මේකේ තියෙන designs තුන මැකිලා යනවා. ඔයාලට ලේසියෙන්ම මේවා ඔෆ් කරලා බලන්න පුළුවන් කෝකේද අපේ මොකප්ස් ටික තියෙන්නේ කියලා. ඉතින් මේවට තමයි මොකප්ස් කියන්නේ. ඒ වගේම අපි දාන ඩිසයින් එක තමයි මේකට වැටෙන්නේ. මේකේ ලයිට් කරෙක්ෂන්ස් තියෙනවා. ඔයාලට පුළුවන් පොඩ්ඩක් වෙනස පේනවා ඇති. මේ එක එක ලේයර්ස් දාලා ඒගොල්ලෝ හදලා තියෙන්නේ. අපිට තියෙන්නේ මේ බෑග්ග්‍රවුන්ඩ් එකකින් කරා මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ your design කියන එකයි design smart objects කියන එකට ඉතින් ඔයාලට මෙතනදී පේනවා. මේ දින අපේ මොකක්ස් ලේයර්ස් තුන පේන දෙකකින් එකට සිලෙක්ට් වෙනවා. ඉතින් මම මේක කරන්නේ මේ smart object කියන ඒවා ඩබල් ක්ලික් කරන්න බලන්න මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා ඇති මේක මේ විදිහට ඕපන් වෙනවා. ඒ කියන්නේ අපේ ස්ක්‍රීන් 1 එක මේ තියෙන අපේ ස්ක්‍රීන් 1 එක මෙතනට ඕපන් වෙනවා. ඉතින් මම මේක හැමෝටම ලේසි වෙන විදිහට කියලා දෙන වැඩේ කරන්න කොහොමද කියලා. ඉතින් මේක උඩට අපිට පුළුවන් අපේ මගේ පර්සනල් ෆොටෝ එකක් මේක කැතයිදී එක ගණන් ගන්න එපා. ඔයාලට කැමති දේක් දාන්න පුළුවන්. ඉතින් මම මේකෙදි මේ ෆොටෝ එක සිලෙක්ට් කරගෙන ආවිල්ලා මේක උඩින් තියලා අතහරිනවට පේනවා ඇති ඉමේජ් එක ගොඩක් quality. මම මේක මේ විදිහට මම පොඩි කරගන්නවා. ඔයාලට කැමති ඔයාගේ දෙයක් තියෙනවා නම් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඔයාලට සෙට් වෙන විදිහට. ඉතින් හරි මට මේක සෙට්. ඒ වගේම ඔයාගේ උඩින් ටෙක්ස්ට් තියෙනවා නම් මේවා අයින් කරන්න. මේවා අයින් කරන්න. මේ ටෙක්ස්ට් එක අයින් කරලා දාන්න. මේ මෙතන ටෙක්ස්ට් ලේයර් එකක් ඒවත් අයින් කරලා දාන්න. මේවා හිට් මේ වගේ හයිඩ් කරාම ඇති ඒවා අපිට පේන්නේ නැහැ. ඉතින් අනිවාර්යෙන්ම මේකේ මතක තියාගන්න ඕනේ. මේක අනිවාර්යෙන් සේව් කරන්න ඕනේ. Control A සිලෙක්ට් කරලා Control S සිලෙක්ට් කරන්න. එතකොට මේ ඔක්කොම ටික සේව් වෙනවා. හරිය වෙන්නේ නැති. මම ඉන්නවා ලස්සනට ෆෝන් එක ඉස්සරහා. ඉතින් හරි මේ විදිහට ඔයාලට මොකක්ස් වල දාගන්න පුළුවන්. ඉතින් මම ටක් ගාලා පෙන්නනම් අනිත් ඒවා දාගන්න කොහොමද කියලා. මම ඉතින් මගේ අනිත් ෆොටෝ එක. ඉතින් මම මේකෙදි මේ විදිහට design 2 එකට යන්නම්. design 2 එකෙන් මෙන්න මේ විදිහට ඩබල් ක්ලික් කරන්න. ඔයාලට පුළුවන් මගේ දෙවෙනි ෆොටෝ එක මෙන්න මේක. ඉතින් මම මේක ඉනිහිල්ල දානවා මේක උඩට දාලා මේක හරියට මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්නයි තියෙන්නේ. Control A Control S එනදි දෙවෙනි එකත් මේ විදිහට වැටෙනවා. ඔයාලට පුළුවන් මම තුන්වෙනි ෆොටෝ එක මම යනවා. මම තුන්වෙනි ෆොටෝ එක යන්න කලින් මම මේකේ තුන්වෙනි එකේ අනිවාර්යයෙන්ම ස්ක්‍රීන් එක ඔන් කරගෙන ඉන්න ඕනේ. ඩබල් ක්ලික් කරලා ඔයාලට පේනවා ඒකත් වැටෙනවා.
මෙතනින් ඉතින් මම මේ ෆොටෝ එකේ තුන්වෙනි ෆොටෝ එකට ගිහලා මම මේකත් අදගෙන ගිහලා 3 එක උඩින් දාලා මේකත් හරියට ඇඩ්ජස්ට් කරගන්නවා අර කොහොමද වැඩ කරන්න කියලා. හරි මම මේකත් මේ විදිහට දාගන්නම්. control as මට වෙනදි ලස්සනට අපේ මොකප් එක මේ විදිහට හැදලා තියෙනවා. ඉතින් මේවට තමයි මොකප්ස් කියන්නේ. ඉතින් මම මෙතන තිබෙන්නේ මොබයිල් එකක් විතරයි. අපි යමු එහෙනම් normal අනිත් එකක් කොහොමද කරන්න කියලා බලන්න. මේ විදිහට වගේ කැමති ෆොටෝස් මේ විදිහට දාලා මොකප්ස් වලට පාවිච්චි කරන්න පුළුවන්. මට පුළුවන් මේ ලේයර්ස් ඔක්කොම ක්ලික් කරලා අයින් කරලා දාන්න. මොකද මට තේරුම් නැහැ ඒව. හරි මම මේ ටික අයින් කරගත්තා. ඔයාලට මේක සේව් කරගන්න පුළුවන්. ඔයාලට ඕන බෑග්ග්‍රවුන්ඩ් එක මේක වෙනස් කරගන්න. ඔයාලට වෙනම ෆොටෝ එකක් මේකට දාලා මොකක්ස් ටික වෙනම PNG එකක් විදිහට අරගෙන දාන්න පුළුවන්. මම ඉස්සරහදී ගැන කතා කරන්න ලොකුවටම. අපි කතා කරමු තවත් මොකප් එකක් සම්බන්ධයෙන්. ඉතින් මම මෙතනදී ගන්නම් වෙන මේ මොකප් එකේ මේ දින කොෆි බකට් එකක්. එහෙම නැත්නම් කොෆි බින් එකක්. ඉතින් මේක ටිකක් වෙනස් දෙයක්. ඔය දැන් මම කොෆි බින් එකට දාන්න යනවා කියලා මං ගාව තියෙනවා. ඔයාලට පුළුවන් මේකෙත් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහටම මේකෙත් තියෙනවා editable file එකක්. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න අනිවාර්යෙන් object shadows කියලා මේ තියෙනවා. ඔයාලට මේ on off කරලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ දින අපේ මොකක් ෆයිල් එක. ඉතින් මේක ඩබල් ක්ලික් කරන්න මෙන්න මේ විදිහට ඔයාලට හොයාගන්න බෑ නම් අනිවාර්යෙන් බලන්න. මෙතන තියෙනවා මේ ස්මාර්ට් ඔබ්ජෙක්ට් එක අයිකන් එකක්. මෙන්න මේ විදිහට පොඩ වෙනස් අයිකන් එකක්. ඉතින් මෙන්න මේක ඩබල් ක්ලික් කරාම මට පුළුවන් මේ දිනේ අපේ මොකප් එක. ඉතින් මට පුළුවන් මේ ෆයිල් එක මෙතන මෙන්න මේ මැදගෙන ගෙනත් දාලා මේක අනිවාර්යෙන් දාන්න කලින් මේකත් ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් කරගෙන ඉන්න. ඒතකොට quality එක lost වෙන්නේ නැහැ. මට පුළුවන් මේ විදිහට මේක දාලා මේක ඕකේ කරනවා. අනිවාර්යෙන් සේව් කරන්න. සේව් එක වැටෙන්නේ නැත්නම් ඔයා අනිවාර්යෙන් සේව් කරලා නැහැ. අනිවාර්යෙන් මේක සේව් කරන්න. ඉතින් මේක තාම සේව් වෙනවා. හරි සේව් වුණා. ආඩ් වෙනදී අපි දාපු ඉමේජ් එක ලස්සනට මේක උඩට වැටලා තියෙනවා. ඉතින් මේකට ලෝගෝ එකක් මම මේ වගේ ඩිසයින් එකක් ඕනම දෙයක් මේකට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගොඩක් ලේසියෙන්ම මේ දින කොපි එකට අපි දාපුවා. ඉතින් වට මේ කලර්ස් ටික වෙනස් නැත්නම් මෙතන ලයිටින්ග්ස් පොඩ්ඩක් වෙනස් කරලා ඇත්තේ මේගොල්ලෝ. ඉතින් ඒ ටික ඔයාට ඕන විදිහට හදා ගන්න පුළුවන්. ඊළඟට මම කතා කරන්නම් මේකේ තවත් අපිට ෆොටෝෂොප් වල මොකප් එකකට ගියොත් මේ දින තවත් මොකප් එකක් මේවා අනිවාර්යෙන් අපි පාවිච්චි කරන කොහොමද මේ ක්ලයන්ට් කෙනෙක්ට දෙන්නේ කොහොමද කියලා මේ බඩු අපේ ඩිසයින් එක කරාට පස්සේ ඉතින් මම මෙතනදී මේකත් පෙන්වන්න ටක් ගාලා මෙතනදී මම මගේ ෆොටෝස් උනම් මම දාලා පෙන්වන්න ගොඩක් ලේසි එක. ඉතින් මෙතන තියෙනවා ස්මාර්ට් ඔබ්ජෙක්ට්. ඉතින් ස්මාර්ට් ඔබ්ජෙක්ට් වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේක ඩබල් ක්ලික් කරන්න මේ විදිහට. වෙනදී මේ ඇවිල්ලා තියෙන අපිට මෙතන ෆෝන් එකේ තියෙන මෙන්න මේක මම ඩිලීට් කරගෙන ඉන්න. මෙතන තියෙන ෆෝන් එකේ තියෙන එක තමයි මෙතන ලොගෝ වෙලා තියෙන්නේ. ඉතින් මම මේ ෆෝන් එකේ තියෙන එකට මම දාගන්නවා. මගේ මෙන්න මේ ෆොටෝ එක. ඔයාලට පේන ඇති මේක පොඩක් ජස්ට් නැත්නම් චුට්ටක් විතර අදින්න. හරි එකක් දාගෙන ප්ලේස් කරන්න කියලා අහන. ඉතින් මම ප්ලේස් කරනවා. ප්ලේස් කරාට ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන ලස්සනට අපේ ෆොටෝ එක වැටලා තියෙනවා. හරි අපිට පුළුවන් ඊළඟ එකටත් දාගන්න. ඉතින් ඊළඟ එකේ තියෙන ලැප්ටොප් ස්ක්‍රීන් එක ගැනම ඩෙස්ක්ටොප් එකේ ස්ක්‍රීන් එක. ඉතින් ඩෙස්ක්ටොප් එකේ ස්ක්‍රීන් එකට මම යනවා දාගන්න ෆොටෝ එකක්. මම පුළුවන් මේ කැමති විදියට මේව ලොකු කරලා පොඩි කරලා ගන්න. ඉතින් මම මේක දාන මේ විදියට මම මේකත් මේ විදියට සේව් කරගන්නවා. සේව් කරලා මේ ක්ලෝස් කරලා දානවා. අපිට නැත්නම් මේකත් ලස්සන මේ විදියට ස්ක්‍රීන් එක වැටලා තියෙනවා. ඔයාලට පුළුවන් ඊළඟට ගිහිල්ලා මොකප් එක ඊළඟට තියෙන මේ වගේ ස්ක්‍රීන් එකක්. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලට කැමති ඩිසයින් එක කොහේ හිතනදී ෆොටෝස් විතරයි දාන්න පුළුවන් කියලා මම මේකට ගිහිල්ලා ඔයාලට ඩිසයින් මේ විදිහට පෙන්නන්නම්. ඔයාගේ ලෝගෝ එකක් මේ ඉතින් ලැප්ටොප් එකේ ස්ක්‍රීන් එක ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්න. ඕපන් කරගෙන මෙන්න මේකට මෙන්න මෙහෙම ඇදලා දාන්න. මේක පොඩ්ඩක් ඔයාලට ඕන ෆුල් ස්ක්‍රීන් ඇදලා මෙහෙම පාවිච්චි කරන්න පුළුවන්. හරි මේකත් අපි දාගත්ත. control as අනිවාර්යෙන් ඔබන්න සේව් කරගන්න. හරි අපි යමු එහෙනම් මේකේ දාගත්ත ඔන්න අපේ වැඩේ ඉවරයි. මෙතන මොකප්ස් අපිට ඕන ඩිසයින් එකක් දාලා ඕන විදිහට හදාගන්න පුළුවන්. ඉතින් මම ඔයගලන්ට තවත් මොකප් එකක් පෙන්නන්නම් මේ විදිහට. ඉතින් මේකටත් ඔයාලට පුළුවන් ඔයාගේ මොනවා හරි දේවල් තියෙනවා නම් දාගන්න මේ මොකප් එකටත්.
පාට වෙනද මේ ෆොට එකත් මේකට අපිට ලස්සන වෙලා දෙන ඕන දෙයක් අපිට මේකට ප්ලගින් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ මොකක් එක. ඉතින් මේකෙත් මම දාන්න යන්නේ නැහැ වීඩියෝ එක දිග වෙනවා. පාට මේ ලේයර්ස් පහක් තියෙනවා. ඉතින් මෙතන එඩිටර්ස් ඔන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට හොයාගන්න බැන්න මොනවද මේ ලේයර්ස් කියලා. ඔයාලා මෙන්න මේක ඕෆ් කරලා බලන්න. මේ දින ඩිසයින් ඇප්ලිකේෂන් කියලා. ඉතින් මේකෙදි මේ දින ස්ක්‍රීන්ස් පහ. මෙතනදී ඔයාලට කැමති ඕන් කරලා මේ විදිහටම මොකක් එක දාගන්න පුළුවන්. ඉතින් මම පෙන්නනම් මම හදාගත්ත මොකක්ස් වගේක් තියෙනවා. මේ තියෙන එකේ රිසල්ට් එකක් විතර මම ගත්ත එකක්. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මගේ සයිට් සහ මගේ පර්සනල් account ඔක්කොම තියෙන එකක්. ඉතින් මේ වගේ එකක් ඔයාලටත් හදාගන්න පුළුවන්. ෆෝන් එකෙන් ස්ක්‍රීන්ෂොට් එක අරගෙන මේකට දාලා අපිට ඇඩ්ජස්ට් කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් ගොඩක්ම ලේසියෙන් මේක කරගන්න පුළුවන් හැමෝටම. ඉතින් මම ඊට මොකක්ස් ගැන කතා කරන්න යන්නේ නැහැ. මොකද මොකක්ස් කියන එක අපිට ඕනම දෙයකට පාවිච්චි කරන්න පුළුවන් දෙයක්. ඕනම දෙයකට වගේ ඩිසයින් එකකට වගේ ප්‍රොඩක්ට් එකකට වගේ ඇප් එකකට ඔයාලා ලොන්ච් කරන ඕනම දෙයකට මේ මොකක්ස් කියන එක ඉතාල වැදගත් වෙනවා. ඉතින් ටයිම් කෙනෙක් මොනවද දෙනවා නම් අනිවාර්යෙන් මොකක් එක දාලා දෙන්න. ගොඩක් ආසී හිතන විදියට මොකක්ස් ගැන වැඩිදුර විස්තර මගේ පළවෙනි වීඩියෝ එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ඔච්චරයි. අපි අලුත් දවසක අලුත් ටියුටෝරියල් එකකින් අලුත් ටෙක් රිවිව් එකකින් ඉක්මනට හම්බෙමු. මේ වීඩියෝ එක නරඹනකොට ගොඩක් ස්තුතියි. මේ වීඩියෝ එක හිතනවා නම් වටිනවා කියලා අනිවාර්යෙන්ම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. මොකද ඒක තවත් කෙනෙක්ට වැදගත් වෙයි. ඔයාගේ අදහස මොන වගේද කියලා මේ වීඩියෝ එක ගැන. මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා යන්න. එහා පැත්තේ bell icon එකක් තියෙනවා. ඒකත් අනිවාර්යෙන්ම click කරගෙන යන්න. එහෙම කරද්දී විතරයි අපි වීඩියෝ එක අප්ලෝඩ් කරපුවම ඔයාලට notification එකක් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. අපි තවත් අලුත් දවසක ඉක්මනටම හම්බෙමු. මම යක්ෂශ්‍රී.